හැලෝ ළමයි, පේරාදෙණිය යුනිවර්සිටි එකේ ලෝ ඩිපාර්ට්මන්ට් එක දැකලා නෑ නේද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට. ඉතින් ඔයාලා දන්නවනේ ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාල අතරින් ඉතාමත් ලස්සන පරිසරයක පිහිටලා තියෙන ලස්සන විශ්වවිද්‍යාලයක් තමයි පේරාදෙණිය විශ්වවිද්‍යාලය. ඉතින් ඒකෙත් මෙන්න මේ ඩිපාර්ට්මන්ට් එකට එන්න නම් ඔයා කලා විෂය ධාරාවෙන් හරි වෙන ඕනම විෂය ධාරාවකින් ඉහළ සෙට් ස්කෝර් එකක් අරගෙන ඉහළ සාමාර්ථ සහිතව තමයි මෙන්න මේ ඩිපාර්ට්මන්ට් එකට සිලෙක්ට් වෙන්න ඕනේ. ඉතින් පේරාදෙණිය විතරක් නෙමෙයි, කොළඹ විශ්වවිද්‍යාලේ නීති පීඨයක් තියෙනවා. ඒ වගේම යාපනය විශ්වවිද්‍යාලෙත් මේ වගේම නීති දෙපාර්තමේන්තුවක් තමයි තියෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබුණා මේ ලෝ ඩිපාර්ට්මන්ට් එක මොන වගේද කියලා බලන්න ඕනේ කියලා. ඉතින් මේ පුංචි වීඩියෝ එක ඔයාලට. ඉතින් අනාගත ලෝයර්ස්ලා බිහි කරන මේ සොඳුරු නවාතැන්පළ ඔයාලටත් පෙන්වන්න ඕනේ කියලා හිතුවා. මේ විදිහට තමයි අපේ ලෝ ඩිපාර්ට්මන්ට් එක ඇතුළ තියෙන්නේ. උඩට යන්නත් පුළුවන්. මම මේ විදිහට උඩට ගිහිල්ලා ඔයාලට උඩ මොන වගේද කියලා පෙන්වන්නම්. ඔයාලා කලින් දැක්කේ අපේ ලෙක්චර් හෝල් එක. ඉතින් අපිට ගොඩක් වෙලාවට ප්‍රසන්ටේෂන්ස් වයිවා වගේ තියෙද්දි මේ උඩ තට්ටුවේ තමයි තියෙන්නේ. උඩ තට්ටුවෙත් ගොඩක් ලෙක්චර් හෝල්ස් කීපයක්ම තියෙනවා. ඉතින් ඔයත් අනාගතේ ලෝයර් කෙනෙක් වෙන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඒ ලෙවල්ස් හොඳට කරලා හොඳට පාස් වෙලා හොඳ රිසල්ට් එකක් වගේම හොඳ සෙට් ස්කෝර් එකක් එක්ක සමත් වෙලා රාජ්‍ය විශ්වවිද්‍යාලයකට යන්න අනිවාර්යෙන්ම try කරන්න. මොකද ඒ අවස්ථාව හැමෝටම හම්බෙන්නේ නැති නිසා. ඉතින් මේ වගේ තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකකින් ආයෙත් දවසක හම්බෙමු.